team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරි යාළුවනේ මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි තරමැක්ස් එකට කොහමද hackers keyboard එක install කරන්න කියලා. මේ hackers keyboard එකේ වෙනස කිව්වොත් සාමාන්‍ය keyboard එකට ඉතිරි වෙනස්. ඒ මොකද කිව්වොත් අපිට මේ hackers keyboard එක කරා පුළුවන් මේ අපිට ඕනම දෙයක් control කරන්න කියන්නේ ලේසි. ඒ කියන්නේ අපිට code එකම ලේසියෙන් ගහන්න පුළුවන් button එකම අපිට හදන්න පුළුවන් ලස්සනට. තනියම computer එකේ තියෙන්නේ computer keyboard එක වගේම තමයි hackers keyboard එක. දැන් මම එදා termux වල ඉතුරු ටිකක් පොඩක් කතා කරන්න මහ ලොකු දෙයක් නන් නෙවෙයි. දැන් මෙතන තියෙනවා termux එකේ ඔයගලන්ට පේනද කළු පාට බායක ESC කියලා තියෙනවා CTRL ALT එකේ බායක තියෙනවා. ඒ බායක ඔබන්න. එබුවන් පස්සේ ඔබලා පැත්තට කරාම මේ වෙන අපිට ටයිප් කරන්න පුළුවන් මෙතන. හරිද? එතන ඕන දෙයක් අපිට අවශ්‍ය කරන ප්‍රෝග්‍රෑම් එකක් උනා ටයිප් කරගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අපිට නිකන් මොකක් හරි දෙයක විස්තරයක් ඕන අපිට ඕන මෙතන ඔය ටයිප් එකක් දාලා තියාගන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ දැන් මේ පැත්තෙන් ඇද්දාන් පස්සේ අපිට මේ කීබෝඩ් කියන දේ තියෙනවා. මේ කීබෝඩ් එක ගිහුවන් පස්සේ අපිට සම්පූර්ණ ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන් termux එකේ. හරිද? හරි. ඒ කියන්නේ අපිට ප්‍රෝග්‍රෑම් එකක් රන් කරාම අපිට ඒ ප්‍රෝග්‍රෑමින් එක බලා ගන්න පුළුවන්. පැකේජ් එක රන් කරාම. හරිද? හරි. ආයි පැත්තෙන් ඇදලා මේ කීබෝඩ් එකෙන් පස්සේ අපිට එනවා කීබෝඩ් එක. හරිද? හරි. එහෙනම් අපි යන් Play Store එකට ගිහලා අපි එන hackers keyboard එක install කරමු. හරි. මම Play Store එකට ගිහිල්ලා search එකක් දානවා hackers keyboard. ඔකට ගියන් පස්සේ මම hackers keyboard එකට ගිහලා මේක install වෙන්න දානවා. එච්චර නෑ දැක්කන 1.8ක පොඩි ෆයිල් එකක් තියෙනවා. මේක තමයි hackers keyboard එක. හදා ගන්න ඕනේ keyboard mod කියන එක අපි mod එකේ පුම්පස්සේ අපි මේක දා ගන්න ඕනේ 5 rower එකට දාගත්තොත් හොඳයි අවුලක් නැහැ. දැන් මම මේක 4ට දාලා පෙන්නන්නම්. හරිද? දැන් මම මේක 4ට දාලා termux එකට යනවා. හරිද? termux එකට ගිහිල්ලා හරි මම hackers keyboard එක මාරනවා. sorry. හරි. hackers keyboard එක මාරනවා. දැක්කනේ? දැන් මම මේ keyboard එක වෙනස් කරන්න යන්නේ. මහලක දෙයක් නෙවෙයි. මෙතනට ගියා. හරිද? මෙතනට ගියා. ඊට පස්සේ දැන් මම මෙතන එහෙම දානවා. හරිද? එහෙම දැන් පස්සේ බලන්න වෙනස. keyboard එක දැක්කනේ? keyboard එක වෙනස් වුණා. හරිද? ඔන්න අපි අනිත් එකක් දාලා බලමු. full එකක් දාලා. හරි. full එකක් දැම්මා. දැක්කද? අපිට මෙහෙම නම් අපිට අමාරුනේ වැඩේ කරන් යන්නනේ. හරි. අපි ඉඳ අපි අරවක දාගමු. මම රෙකමන්ඩ් කරන්නේ අපේ settings මෙහෙමයි තියෙන්න ඕනේ keyboard එකේ. හරිද? මේවා ටික මෙහෙම තමයි තියෙන්න ඕනේ. හරිනේ? හරි.